ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ මොනවද අපිට use කරන්න පුළුවන් හොඳම applications කියලා අපේ mobile phone එකෙන්ම photos edit කරගන්න. ඉතින් අපි දන්නවා අපි කොහේ හරි ගමනක් ගියත් අපි එහෙම නැත්නම් නිදහස් වෙලාවක ගෙදර හිටියත් මේ මොන වගේ දෙයක් කරත් අපි සාමාන්‍යයෙන් නිතරම ෆොටෝස් ගන්නවා ඒ වගේ දේවල් කරනවා ඒ වගේම සෝෂල් මීඩියාස් වලට අප්ලෝඩ් කරනවා. එහෙමත් නැත්නම් අපි කාගේ හරි බර්ත්ඩේ එකකට එහෙමත් නැත්නම් විශේෂ දවසකට ඒ වගේ ෆොටෝස් ගන්නවා ඒ වගේම මේ දේවල් එඩිට් කරලා තියා ගන්නවා. හරි. ඉතින් ඔන්න ඔය මොන ක්‍රමයකට ඔයා ෆොටෝස් ගත්තත් ෆොටෝස් එඩිට් කරත් ඔයාට ඒ දේවල් හරිම පහසුවෙන් කරගන්න පුළුවන් ඇප්ලිකේෂන්ස් තුනක් ඒ වගේම ඇඩ්වාන්ස් ෆීචර්ස් ඔක්කොම available වෙලා තියෙන ඇප්ලිකේෂන්ස් තුනක් ඒ වගේම free use කරන්න පුළුවන් ඇප්ලිකේෂන්ස් තුනක් තමයි මම අද වීඩියෝ එකෙන් අරන් ආවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්නේ නැතුව අපි ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද මොනවද මම අරගෙන ආවිල්ලා තියෙන මොබයිල් ඇප්ලිකේෂන්ස් කියලා. හරි ඉතින් මම මුලින්ම අරගෙන ආවිල්ලා තියෙන ඇප්ලිකේෂන් එක තමයි Snapseed කියලා කියන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ගොඩක් විශේෂ වෙන්න හේතුවක් තමයි මේ ඇප් එක අපිට හඳුන්වා දීලා තියෙන Google සමාගමෙන් ඒ වගේම අපිට අවශ්‍ය කරන background removing ඒ වගේම light adjustments ඒ හැම දෙයක්ම මේ ඇප් එක හරහා අපිට අපේ mobile phone එකෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම අරගෙන ආවිල්ලා තියෙන ඇප්ලිකේෂන්ස් තුනම මේ විදියට ඔයාලට review එකක් අරගෙන එන්නම් ඊළඟට මගේ mobile phone එකේ screen එක අපේ main screen එකට අරගෙන ආවිල්ලා මේ ඇප්ලිකේෂන්ස් තුනම වෙන වෙනම ඔයාලට ඕපන් කරලා ඒකේ ඉන්ටර්ෆේස් එකත් කියලා දෙන්නම්. හැබැයි මම මේ වීඩියෝ එකෙන් එඩිට් කරන විදිය ඔයාලට කියලා දෙන්නේ නැහැ. මම මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ හොඳම ඇප්ලිකේෂන්ස් තුනක් රිවිව් කරන්න විතරයි. හරි ඉතින් මම ඊළඟට අරගෙන ආවිල්ලා තියෙන ඇප්ලිකේෂන් එක තමයි Adobe Lightroom කියලා කියන්නේ. ඉතින් අපි හැමෝම දන්න Adobe ලා අරගෙන ආවිල්ලා තියෙන ඇප්ලිකේෂන් එකක් තමයි මේ Lightroom කියලා කියන්නේ. ඉතින් ඔයාලා PC එකකින් වගේ එඩිට් කරනවා නම් හැමෝම දන්න ඇප්ලිකේෂන් එකක් තමයි Adobe Photoshop කියලා කියන්නේ. ඉතින් මෙයාලා mobile version එකට ගොඩක් ලේසියෙන් අපිට mobile phone එකෙම photos edit කරන්න ගොඩක් features එක හදලා දීලා තියෙන ඇප්ලිකේෂන් එකක් තමයි මේ Lightroom කියලා කියන්නේ. මෙයාලා මේක Lightroom කියලා නම දාන්නත් එක විශේෂ හේතුවක් තියෙනවා. මේකෙන් ගොඩක් මෙයාලා lighting adjust කරන්න අපේ photos වල අවස්ථාව දීලා තියෙනවා. හරි ඉතින් මම අරගෙන ආවිල්ලා තියෙන තුන්වෙනි ඇප්ලිකේෂන් එක තමයි PixArt කියලා කියන්නේ. ඉතින් PixArt ඇප්ලිකේෂන් එක නම් ගොඩක් අය දන්න ඇප්ලිකේෂන් එකක් වෙන්න ඕනේ. මොකද මේකේ වැඩ කරන්න ගොඩක්ම පහසුයි අපිට. ගොඩක් user friendly interface එකක් තමයි මේ PixArt කියන ඇප්ලිකේෂන් එකේ තියෙන. ඉතින් mobile එකෙන් photos edit කරන්න සරලවම කරගන්න ගොඩක්ම ලේසි ඇප්ලිකේෂන් එකක්. ඉතින් collage හදන්න මේ වගේ දේවල් වලට ගොඩක් අය use කරන ඇප්ලිකේෂන් එකක් තමයි මේ PixArt කියලා කියන්නේ. ඉතින් එහෙනම් අපි අපේ mobile phone එකේ screen එක අපේ main screen එකට අරගෙන ආවිල්ලා මේකින් එක ඇප්ලිකේෂන් එක review කරලා බලමු. හරි ඉතින් මම මගේ mobile phone එකට මම කලින් කතා කරපු මේ Snapseed Lightroom ඒ වගේම PixArt කියන applications තුනම install කරගෙන තියෙනවා. ඉතින් ඔයාගේ device එක Android device එකක් වුණත් එහෙම නැත්නම් iOS device එකක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ applications තුනම ඔයාට free ඔයාගේ mobile එකට download කරගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම Snapseed ගැන කතා කරමු. ඉතින් Snapseed application එක මම මෙන්න මේ විදිහට open කරගන්නවා. open කරගත්ත ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් tap anywhere to open a photo කියලා. ගොඩක්ම ලේසි ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එයාලා කෙලින්ම ඉන්ස්ට්‍රක්ෂන් එක දීලා තියෙන අපිට ඕනම තැනක් ටච් කරලා මුලින්ම ෆොටෝ එකක් ඕපන් කරගන්න කියලා. ඉතින් මම මෙතනින් ෆොටෝ එකක් ඕපන් කරගන්නම් මේ වෙලාවේ. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆොටෝ එකක් මේ වෙලාවේ Snapseed application එකෙන් ඕපන් කරගත්තා. ඉතින් ඔයාලට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් එයාලගේ option bar එකක් තියෙනවා. එතන options තුනක් තියෙනවා. එතන මුලින්ම looks කියලා එකක් තියෙනවා. මෙතනදී අපිට එයාලම අපිට generate කරලා දීලා තියෙන effects අපේ ෆොටෝ එකට මෙන්න මේ විදිහට add කරගෙන මොකක්ද අපේ ෆොටෝ එකට ගැලපෙනම effect එක කියලා ඔයාලට select කරගන්න පුළුවන් එයාලා දීලා තියෙන effects වලින්. හරි. ඊළඟට අපි ආපහු back වෙලා මෙතන තියෙන tools වලට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ මොනවද ෆොටෝ එක edit කරන්න එයාලගේ දීලා තියෙන tools කියලා. ඉතින් ඔයාලට සාමාන්‍ය photo editing application එකේ තියෙන tools ටික ඔක්කොම මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ tools ගැන එකකින් එක ඔයාලට එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම ඉස්සරහ වීඩියෝ එකකින් photos editing ගැන ඔයාලත් එක්ක කතා කරන්නම්. ඉතින් අද මම අරගෙන එන වීඩියෝ එකෙන් මම කලිනුත් කිව්වා වගේ
හොඳම ඇප්ලිකේෂන්ස් 3ක් රිවිව් කරන්න තමයි මම හදන්නේ. හරි ඉතින් අපි ආපහු මේ විදිහට බෑක් වෙමු. බෑක් වෙලා තුන්වෙනි සෙක්ෂන් එක ගැන කතා කරොත් මෙතන එක්ස්පෝර්ට් කියන සෙක්ෂන් එකෙන් අපිට තියෙන්නේ අපි එඩිට් කරගත්ත ෆොටෝ එක එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් ඕක තමයි සරලවම ස්නැප්සීඩ්ස් යූස් කරලා අපිට ෆොටෝ එකක් එඩිට් කරගන්න පුළුවන් විදිය. ඉතින් ඒ වගේම ඔයාට මේ වගේ ඇප්ලිකේෂන් එකක් යූස් කරන්න කලින් දැනුමක් නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙතන උඩ තියෙන මෙන්න මේ 33ක බටන් එක මේ විදිහට සිලෙක්ට් කරලා එතන තියෙන මේ ටියුටෝරියල්ස් කියන සෙක්ෂන් එකට යන්න. ඉතින් මෙතන ටියුටෝරියල්ස් වල එයාලා අපිට දීලා තියෙනවා කොහොමද ෆොටෝස් එඩිට් කරගන්න කියලා ටියුටෝරියල්ස්. ඉතින් ඔයාලට මෙතනින් සිලෙක්ට් කරලා මේ දේවල් බලලත් මේකේ ෆොටෝස් එඩිට් කරන විදිය කොහොමද කියලා ඉගෙන ගන්නත් එයාලා අවස්ථාවක් දීලා තියෙනවා. හරි ඉතින් අපි ඊළඟට යමු අපේ දෙවෙනි ඇප්ලිකේෂන් එකට. අපේ දෙවෙනි ඇප්ලිකේෂන් එක තමයි Adobe Lightroom කියලා කියන්නේ. හරි. ඉතින් මම මේ වෙලාවේදී මෙන්න මේ විදිහට Lightroom ඇප්ලිකේෂන් එකත් ඕපන් කරගෙන පෙන්නන්නම් ඔයාලට. හරි. Lightroom ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්ත ගමන් අපිට මේ විදිහට එයාලගේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක මෙතනින් පල්ලෙහින් ස්කිප් කරගන්නවා දැනට. මේ විදිහට ස්කිප් කරගත්තට පස්සේ එයාලා අපිට මේකට ලොග් වෙන්න කියලා කියනවා. ඉතින් මෙතනදී ඔයාලට Facebook එකෙන් Google එකෙන් එහෙම නැත්නම් ඔයාගේ Apple account එකෙන් එහෙම නැත්නම් Adobe account එකක් තියෙනවා. Adobe account එකෙන් log වෙන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේදී මගේ Facebook එකෙන් මේකට log වෙනවා. හරි ඉතින් මේ විදිහට අපි මේ application එකට log වුණාට පස්සේ අපිට යාලගේ terms and conditions බලා ගන්න පුළුවන්. එතන පල්ලෙහින් accept and continue කියන එක select කර ගන්න ඕනේ. හරි ඉතින් ඊළඟට එන message එකෙත් පල්ලෙහා තියෙන මෙන්න මේ continue කියන button එක මම මේ විදිහට select කර ගන්නවා. හරි ඉතින් ඊළඟට අපිව රීඩිරෙක්ට් කරනවා මෙන්න මේ විදිහට එයාලගේ Lightroom ඇප්ලිකේෂන් එකට. ඉතින් මම මෙතනින් මේ තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලෝස් කරගන්නවා. හරි ඉතින් ඊළඟට අපිව මෙන්න මේ විදිහට එයාලගේ මේන් ඉන්ටර්ෆේස් එකට අපිව අරගෙන එනවා. හරි. මෙතනදී අපිට මෙන්න මෙතන තියෙන මේ ප්ලස් මාක් එක සිලෙක්ට් කරලා ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන් මේ Lightroom ඇප්ලිකේෂන් එකට. ඉතින් මම මේ වෙලාවේ මගේ ළඟ තියෙන ෆොටෝ එකක් මේ ඇප්ලිකේෂන් එකට අප්ලෝඩ් කරගන්න තමයි හදන්නේ. හරි ඉතින් ෆොටෝ එක ඇඩ් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි එයාලගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන පල්ලෙහා කලින් ඇප්ලිකේෂන් එකේ වගේම මෙයාලගේ පල්ලෙහින් අපිට බලා ගන්න පුළුවන් මෙයාලා මොනවද අපිට දීලා තියෙන ඉෆෙක්ට්ස් ඒ වගේම මොනවද අපිට දීලා තියෙන ඔප්ෂන්ස් කියලා. ඉතින් මෙතන පල්ලෙහා මේ ඔටෝ කියන සෙක්ෂන් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් එයාලා ඔටෝම මේ ෆොටෝ එක කලර්ස් ඇඩ්ජස්ට් කරලා අපිට අරගෙන දෙනවා. ඒ වගේම තව පොඩ්ඩක් මේ පැත්තට ගිහලා අපි මේ ඉෆෙක්ට්ස් කියන එකට ගියොත් එයාලා අපිට මොනවද දීලා තියෙන ඉෆෙක්ට්ස් කියලාත් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඉෆෙක්ට්ස් අපිට එක එක විදිහට චේන්ජ් කරලා අපේ ෆොටෝ එක එඩිට් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ ඇප්ලිකේෂන් එක හරහා බොහොම ලේසියෙන් ඔයාගේ ෆොටෝස් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කලර්ස් හදා ගන්න පුළුවන්. ඉතින් Lightroom කියන එක ගොඩක්ම යූස් කරන්නේ ෆොටෝ එකේ කලර්ස් හදා ගන්න තමයි. හරි ඉතින් අපි එහෙනම් යමු ඉක්මනටම ඊළඟ ඇප්ලිකේෂන් එකත් රිවිව් කරන්න. හරි ඉතින් ඊළඟට මම PixArt කියන ඇප්ලිකේෂන් එක මෙතනින් ඕපන් කරගන්නවා. ඒක ඕපන් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙයාලගේ ඇප්ලිකේෂන් එකට අපි ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්නකොට මෙන්න මෙතන පල්ලෙහා තියෙන මෙන්න මේ ප්ලස් බටන් එක තමයි අපි සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මේ ප්ලස් බටන් එක සිලෙක්ට් කරලා මම ෆොටෝ එකක් ඇඩ් කරගන්නම් මේ වෙලාවේ PixArt ඇප්ලිකේෂන් එකට. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් PixArt ඇප්ලිකේෂන් එකට මේ වෙලාවේ අප්ලෝඩ් කරගත්තා. එතකොට අපිට යාලගේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙයාලගේ පල්ලෙහින් අපිට අර විදිහටම ඔප්ෂන්ස් බලා ගන්න පුළුවන් අපේ ෆොටෝ එක එඩිට් කරගන්න. ඉතින් මම මේ වෙලාවේ මෙතන ඉෆෙක්ට්ස් කියන සෙක්ෂන් එකට ගියොත් එයාලා අපිට කලින් ඇප්ලිකේෂන් වලට වඩා ගොඩක් ඉෆෙක්ට්ස් එයාලා අපිට මෙතන දීලා තියෙනවා එක එක විදිහට. එක එක සෙක්ෂන්ස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ඉෆෙක්ට්ස් ගොඩක් මේ PixArt ඇප්ලිකේෂන් එක හරහා අපිට දීලා තියෙනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. මේ මම අද රිවිව් කරන ඇප්ලිකේෂන්ස් තුනේම ප්‍රෝ වර්ෂන්ස් තියෙනවා. ඔයාලට සල්ලි දීලා ගන්න වෙනවා. සමහර ඉෆෙක්ට්ස් එයාලා ෆ්‍රී අපිට දෙන්නේ නැහැ. ඉතින් මේ PixArt කියන ඇප්ලිකේෂන් එකෙත් ඒ විදිහටම අපිට සල්ලි දීලා ගන්න ඕනේ කරන ඉෆෙක්ට්ස් උත් තියෙනවා කියලා මතක තියාගන්න ඕනේ. මේකේ තියෙන හැම ඉෆෙක්ට් එකක්ම අපිට යූස් කරන්න බෑ මේ ෆ්‍රී ඔප්ෂන් එකේදී. හරි. ඉතින් මේ විදිහටම ඔයාලට කලින් ඇප්ලිකේෂන් වල වගේම තියෙන ඔප්ෂන්ස් මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන්. තවත් ෆොටෝස් ඇඩ් කරන්න, ඒ වගේම ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්න මේ විදිහට ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා මේ ඇප්ලිකේෂන් එකෙත්. ඔයාට ඔයාගේ ෆොටෝ එක එඩිට් කරගන්න. ඉතින් එඩිට් කරලා එක්ස්පෝර්ට් කරගන්න ඔප්ෂන් එක මෙතන උඩ තියෙනවා මේ ඩවුන්ලෝඩ් බටන් එකේ.
ඉතින් මේ ඩවුන්ලෝඩ් බටන් එක මේ විදිහට සිලෙක්ට් කරගත්තාම ඔයාගේ ගැලරි එකට ඒ වෙලෙම ඔයා එඩිට් කරගත්ත ෆොටෝ එක සේව් වෙනවා. හරි ඉතින් මම අද කතා කරා Snapseed කියන ඇප්ලිකේෂන් එක වගේම Lightroom කියන ඇප්ලිකේෂන් එක සහ මේ PixArt කියන ඇප්ලිකේෂන් එක කියන ඇප්ලිකේෂන්ස් තුන ගැනම. ඉතින් මේ ඇප්ලිකේෂන්ස් තුන හරහාම අපිට පුළුවන් අපේ මොබයිල් ෆෝන් එකෙන් බොහොම ලේසියෙන් ෆොටෝස් එඩිට් කරගන්න. ඉතින් මේ ඇප්ලිකේෂන්ස් පාවිච්චි කරලා ෆොටෝස් එඩිට් කරගන්න විදිය ඔයාලට බලන්න ඕන නම් ඔයාලට ඕනම වෙලාවක YouTube එකේ සර්ච් කරලා මේකෙන් කරන්න පුළුවන් දේවල් ඒ වගේම ඉෆෙක්ට්ස් වලින් ඇඩ් කරන්න පුළුවන් දේවල් බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන විදිය හැම දෙයක්ම ඕන තරම් වීඩියෝස් තියෙනවා YouTube එකේ. ඉතින් ඔයාලට මේ ඇප්ලිකේෂන්ස් හරහා ඒ දේවල් කරගන්නත් පුළුවන්. ඒ වගේම මමත් මගේ YouTube channel එකකින් ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ෆොටෝස් එඩිට් කරන විදිය ගැනත් වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තුවකින් ඉන්නවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම අපිව subscribe කරලා තියාගන්න. subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් මේකේ notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට අපි Dyricx Guide YouTube channel එකෙන් සමු ගන්නවා.